පැංච ඔයා දන්නවාද ගුවන් යාන අහස යන්නේ කොහොමද කියලා? මම නම් ඕක දන්නේ නෑ. හැබැයි මට පොඩි ප්‍රශ්නයක් නම් තියෙනවා. කියන්න බලන්න මොකද්ද ප්‍රශ්නය කියලා. ඇයි හෙලිකොප්ටර් වලට කැරගෙන බඹරයක් තිබිලා ප්ලේන් එකට නිකම්ම තටු දෙකක් තියෙන්නේ? මට නම් හිතෙන්නේ මේකට උත්තරේ නම් පුදුමයා දන්නවා ඇති. එහෙනම් මේ දෙන්නගේ ප්‍රශ්නවලට උත්තරේ අද වීඩියෝ එකෙන්ම කතා කරමු. ඉස්සර වෙලාම අපිට ප්ලේන් එකක් උඩ යන විදිහ කියලා දෙන්නකෝ. ගුවන්ගත කිරීම සලකද්දී මේ ප්ලේන් එක මත විවිධ ආකාරයේ බල වර්ග කිහිපයක්ම ක්‍රියාත්මක වෙනවා. මේ විදිහට මෙම ගුවන් යානය මත මේ බලය ඇතිවන්නේ ගුවන් යානය වාතය හරහා ඉදිරියට ගමන් කිරීම නිසායි. ගුවන් යානාව වාතය හරහා රැගෙන යන විට වාතයේ ප්‍රතිරෝධ බලය මැඩපවත්වා ගන්න ගුවන් යානය මත ඇදගෙන යාමේ බලයක් ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම මෙම ගුවන් යානාවේ බර පෘථිවි කේන්ද්‍රය දෙසට ඇදී යාමකුත් සිද්ධ වෙනවා. ඊළඟට මෙම ගුවන් යානාව ඉදිරියට චලනය වීම නිසා ගුවන් යානාවේ තටු මත ඉහළට එසවීම බලයකුත් ක්‍රියාත්මක වෙනවා. අවසාන වශයෙන් ගුවන් යානාවේ එන්ජිම මගින් තෙරපුම් බලයකුත් ක්‍රියාත්මක කරවනු ලබනවා. දැන් ගුවන් යානාවේ එන්ජිම මගින් තෙරපුම් බලයක් ජනනය කිරීම නිසා ගුවන් යානාව ඉදිරියට චලනය වෙනවා. මෙලෙස මෙම ගුවන් යානාව වාතය හරහා වේගයෙන් ඉදිරියට ගමන් කිරීම නිසා විශේෂිත හැඩයට සකසන ලද දෙපැත්තේ පවතින තටු මත බර්නෝලි ප්‍රමේයයට අනුව තට්ටේ ඉහළ කොටසේ ස්පර්ශ වෙලා තියෙන වාත අංශුවල චාලක ශක්තිය වැඩි වෙලා ඒ අසල තියෙන වාත අංශු ඉවත් වෙලා ගිහිල්ලා තටුවේ ඉහළ කොටසේ අඩු පීඩන කලාපයක් නිර්මාණය වෙනවා. මේ ආකාරයට තටුවේ ඉහළ කොටසේ අඩු පීඩන කලාපයක් නිර්මාණය වුණත් තටුවේ පහළ කොටසේ ඉහළට වඩා වැඩි වාත අංශු ප්‍රමාණයක් තියෙන හින්දා තටුවේ පහළ කොටස ආශ්‍රිතව අධිපීඩන කලාපයක් නිර්මාණය වෙලා තටුවේ පහළ ප්‍රදේශය මත ඉහළට බලයක් ජනිත වීම නිසා ගුවන් යානාව පොළවෙන් ඉහළට එසවීමක් සිද්ධ වෙනවා. මෙන්න මේ විදිහට තමයි ප්ලේන් එකක් අහස පියාසර කරන්නේ. හෙලිකොප්ටරේ කැරකෙන බඹරයක්නේ තියෙන්නේ. ප්ලේන් එක වගේ දෙපැත්තේ තටු දෙකක් නෑනේ. හෙලිකොප්ටරේ රොටරය වේගයෙන් කැරකෙනකොට මේකේ තියෙන තටු වලින් අවට වායුගෝලයේ තියෙන වාතය අධික වේගයකින් පොළව දෙසට තල්ලු කිරීමක් සිද්ධ වෙනවා. එලෙස වාත අංශු එකිනෙක මත ගොඩනැගීම නිසා පීඩනය වැඩි වෙලා හෙලිකොප්ටරයේ ඉහළට බලයක් ගොඩනැගීම නිසා පියාසර කිරීමේ හැකියාවක් ලැබෙනවා. එතකොට හෙලිකොප්ටරේ නැට්ටෙත් බඹරයක් තියෙන්නේ ලස්සනටද? ඔයාලට තේරෙන භාෂාවෙන් කියනවා නම් පොඩි රොටරය තියෙන්නේ විශාල රොටරය කැරකෙද්දී මුළු හෙලිකොප්ටරේම කැරකෙන එක නතර වෙන්නයි. එතකොට අභ්‍යවකාශයට යන රොකට් යන්නේ කොහොමද? මම කලින් කිව්ව විදිහට හෙලිකොප්ටරයටයි ප්ලේන් එකටයි පියාසර කරන්න බාහිර වායුගෝලය ඕනේ වුණත් රොකට් යානාවකට පියාසර කරන්න බාහිර වායුගෝලය අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ රොකට්ටුව තුල තියෙන ඉන්ධන දහනය කිරීම මගින් පමණක් ගුවන්ගත වීමට අවශ්‍ය කරන බලය ගොඩනගාගත හැකි වීම නිසායි.